මුලින්ම ඔයාලා මේ Chrome කියන browser එක open කරගන්න. ඔයාලා මේක type කරන office customization tool කියලා. office customization tool කියලා මෙන්න type කරලා ඔයාලා මෙන්න මේ Microsoft official page එකට යන්න ඕන. මෙන්න මේක click කරන්න. හරි click කළා මෙතනදී ඔයාලට තියෙනවා ඔයාලගේ 32ද 64ද කියලා තෝරන්න. ඉතින් මගේ 64 bit මම ඒක එහෙම තියෙනවා. ඊට පස්සේ මේක මෙතන පහළට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන පහළ තියෙන මේ office site කියන එකේ පළවෙනි එක. මේ product කියන එකේ මේක click කරන්න. click කළා මේක ඔයාලා දෙන්න ඕන office LTSC professional plus 2021. මෙන්න මේ volume license කියන එක ඔයාලා දෙන්න ඕන. ඒක දෙන්න දීලා පහළට යන්න. පහළට ගිහිල්ලා මෙන්න මෙතන next කියන එක ඔබන්න. හරි. ඊට පස්සේ මෙතනදී ඔයාලා දෙන්න ඕන මේ language එක තෝරගන්න ඕන. මෙතන මම දෙනවා English කියලා. මෙන්න මේ English United States කියන එක දෙන්න. දීලිවල මෙතන ඔයාලා පහළට ගිහිල්ලා next කරන්න. next කළා මේකත් next කරන්න. මේක ඔයාලා මේ ටික එක අයින් කරන්න. හරි. ටික එක අයින් කළා මේකත් ඔයාලා next කරන්න. ඊට පස්සේ පහළට යන්න. මේකත් ඔයාලා next කරන්න. ඔයාලා පහළට ගිහිල්ලා මේකත් next කරන්න. ඔයාලා මෙතනත් මෙහෙම පහළට යන්න. පහළට ගිහිල්ලා මේක finish කියන බටන් එක ඔබන්න. හරි. ඊට පස්සේ මේක මෙතනින් දෙන්න export කියන එක. හරි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා office open xml formats කියන එකට ටික් එක දාන්න. දාලා මේකත් okay කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන I export the teams in the license agreement කියන එකට ටික් එක දාන්න. දාලා මේක export කරන්න. download කියන එකට මම දෙනවා. ඉතින් මෙන්න මේ program කියන එක දීලා open කියන එක දෙන්න. save කරන්න. හරි දැන් ඒක download වුණා. ඊට පස්සේ අපි ආපහු අලුතෙන් tab එකක් open කරගෙන මේකේ අපි type කරන්න ඕන office development tool කියලා. මෙන්න මේ විදිහට. එහෙනම් type කරලා මෙන්න මෙතන Microsoft official site එකට ගිහලා මෙන්න මේක click කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන download කියන එක දෙන්න. මෙතන English තියෙද කියලා බලන්න language එක. මේක මෙතනින් download කියන එක. හරි ඒකත් මගේ download වෙනවා. මම මෙතනින් download කරගන්නවා. හරි. මම මේක මෙතනින් open කරගන්නවා. මේ තියෙන්නේ මම දැන් download කරපු tools එක. ඊට පස්සේ මම අලුතෙන් folder එකක් open කරගන්නවා. new folder එකක්. හරි. මේකේ මම type කරනවා office 2021 කියලා. හරි මෙන්න අපේ folder එකට නමක් දීලා office 2020 කියලා type කරලා folder එක හදාගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ tool එක මෙතන මෙහෙම copy කරගන්න. copy කරගෙන මේක right click කරලා මේක cut කරගන්න. cut කරගෙන මෙන්න මේක open කරගන්න. open කරලා මේකට කියලා paste කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ උඩ තියෙන tool එක මෙන්න මේක ඔයාලා right click කරලා මෙන්න මෙතනින් run as administration කියන එක click කරන්න. හරි. ඊට පස්සේ මේක yes කරන්න. ඊට පස්සේ මෙන්න මේකට tick එකක් දාලා continue කරන්න. හරි මෙතනදී අපි හොයන්න ඕන මේ folder එක තියෙන්නේ කොහෙද කියලා. දැන් මේක තියෙන්නේ downloads වල මේ programs කියන එකේ. ඉතින් මම යනවා මගේ download කියන එක. හරි. ඒකේ තියෙනවා programs කියලා. මම අන්න ඒක click කරනවා. click කරලා මෙන්න මෙතන office 2021 කියලා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. download program office 2021 කියලා. ඉතින් මෙතනින් බලාගත්තාම පස්සේ මේ විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේක click කරලා දෙන්න. දීලා මේක okay කරනවා. ඊට පස්සේ මේක okay කරනවා. හරි. දැන් මෙන්න මේ විදිහට අපේ ඇවිල්ලා තියෙනවා. දැන් අපිට කරන්න තියෙන්නේ ආපහු යන්න ඕන අපි download වලට. මෙතන download වලට යන්න පුළුවන් මෙතනින්ම මගේ download කියන එකට යනවා. හරි. ගිහලා ආපහු මේ program කියන එක මම open කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ office 2021 කියන එක මම මෙතනින් click කරලා මේක right click කරනවා. right click කරලා මෙතන මේක cut කරගන්නවා. හරි. ඊට පස්සේ මම යනවා මගේ this PC කියන එක. මෙන්න මේ this PC කියන එකට යනවා. හරි. ගිහලා යනවා මගේ C drive එකට. මෙන්න මේ C drive එක මම open කරනවා. හරි. මම මේක මේ C drive එකට paste කරනවා. හරි. දැන් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පහළ තියෙනවා. මේක ලොකු කරන්න. මෙන්න මෙතන පහළ තියෙනවා office 2021 කියලා. දැන් හරි. දැන් මම මේක මෙතනින් minimize කරගන්නවා. හරි. ඊළඟට මගේ තියෙන notepad එකක් මම මෙන්න මේක open කරගන්නවා. හරි. හරි දැන් ඔයාලට කරන්න තියෙන්නේ ආපහු මෙතන search bar එකට යන්න. ගිහිල්ලා මෙතන type කරන්න cmd කියලා. ඊට පස්සේ මෙන්න cmd command prompt කියලා එකක් open වෙනවා. මේක ඔයාලා මෙන්න මෙතන තියෙනවා run as administration කියලා. ඔයාලා මේක ක්ලික් කරන්න. හරි. මේක yes කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ පළවෙනි command එක copy කරන්න. control button එකයි C button එකයි දීලා මේක copy කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට යන්න. ගිහිල්ලා මේක මෙන්න මේ edit කියන එක යන්න. ගිහිල්ලා ඒකේ තියෙනවා paste කියලා.
ඔයාලා මෙතන paste කරන්න. හරි. enter කරන්න. ඊට පස්සේ යන දෙවෙනි command prompt එකට මේකත් ඔයාලා මෙතනින් copy කරගන්න. මේකට යන්න තියලා ආපහු paste කරන්න. ඊට පස්සේ මේක enter button එක. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Microsoft කියලා මෙන්න මෙතනින් අපේ එක download වෙලා install වෙනවා. මම මේක මෙතනින් minimize කරගන්නවා. ඉතින් මේක ඔයාලගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අනුව තමයි මේක ස්පීඩ් ඩවුන්ලෝඩ් වෙන්නේ. ඉතින් හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් නැත්නම් ඉක්මනට ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක ඩවුන්ලෝඩ් කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මම ඔයාලට ඉස්සරහට Word ගැන Excel ගැන වීඩියෝ මාලාවක් වහගෙන එනවා. ඉතින් ඔයාලට Word වලින් ටයිප් කරන්න සම්පූර්ණ කියලා දෙනවා මේ Office 2021 පැකේජ් එක හරහා. ඉතින් මේක අද මම කියන්නේ මේ කොහොමද ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්නේ. අපි ඊළඟ වීඩියෝ එකේ කොහොමද මේකේ ටූල්ස් හඳුනගන්නේ, ඒ වගේම මේ කොහොමද ටයිප් කරන්නේ, ඒ වගේම මම ඔයාලට සම්පූර්ණ ලියුමක් ටයිප් කරන හැටි කියලා දෙනවා. ඉතින් ඔයාලා මගේ channel එකට රැඳිලා ඉන්න, ඒ වගේම තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. හරි, දැන් මගේ Office 2021 පැකේජ් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් මම මේක මෙතනින් close කරනවා. ඊට පස්සේ මම යනවා මගේ search bar එකට. ගිහිල්ලා මම මෙතන ටයිප් කරනවා Word Word කියලා. මම මේක මෙතනින් ඕපන් කරගන්නවා. හරි. ඊට පස්සේ මෙන්න මෙතනින් එනම එක්ස්පර්ට් කරන්න කිව්වා. මම මෙන්න මේ එක්ස්පර්ට් කියන එක දෙනවා. හරි. දුන්නායින් පස්සේ මම මේක මෙතනින් ඕපන් කරනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේක ගා ගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Office 2021 තියෙන්නේ මගේ. ඉතින් මේක අපිට කිසි ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. මගේ Microsoft account එක තියෙනවා. ඒ account එකට මේක link වෙලා තමයි download වෙලා තියෙන්නේ. මොකද මගේ කලින් මෙන්න මේ Microsoft Edge කියන browser එකේ මම account එකක් හදලා තියුණා. මොකද කලින් මම පාවිච්චි කරේ Office 2019. මම ඒක uninstall කරලා තමයි මේ 2021 install කරේ. ඉතින් මගේ කලින් තිබිච්ච මේ account එකට මේක save වෙලා තියෙනවා. Word හරි. අපි Excel open කරමු. Excel open කරමු. හරි, Excel එකක් අවුලක් නෑ, අපිට පාවිච්චි කරන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නෑ. PowerPoint open කරමු. PowerPoint වල කිසි අවුලක් නෑ, අපිට පාවිච්චි කරන්න පුළුවන්. Access open කරමු. ඔයාලට තව ක්‍රමයක් තියෙනවා මේව ඕපන් කරන්න. මෙතන right click කරලා මෙන්න මේකේ new කියන එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙන ඔක්කොම access word PowerPoint ඔක්කොම මෙතන තියෙනවා. access open කරලා බලන්න. අපිට ඒකත් කිසි ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට ඔයාලට වැඩ කරගෙන යන්න තියෙනවා. හරි, අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් වීඩියෝ මාලාවක් අරගෙන ඉතින් ඔයාලා subscribe කරලා එකතු වෙලා ඉන්න. අපි ඊළඟ වීඩියෝෙන් හමු.